Hi hi everyone, කොහොමද ඉතින් ඔයාලට? මං මේ වීඩියෝ එක කරන්නේ උදේ වරුවක. මට ටයිම් එක නම් හරියට මතක නෑ. කොහොම හරි 8 8:15 වගේ වෙලාවක. මං මේ උදෙන්ම කොහෙද යන්නේ කියලා බලනවා ඇති ඔයගොල්ලෝ. මං ඔයාලට කියන්නම් මං කොහෙද යන්නේ කියලා අද. ඇත්තටම කිව්වොත් මේ ගෙවෙන දවස් මගේ ලයිෆ් එකේ ගෙවෙන අමාරුම දවස් කිව්වොත් මං හරි. හරි, මං දැන් කියන්නම් මං මේ කොහෙද යන්නේ කියලා. මං මේ යන්නේ උදෙන්ම හොස්පිටල් එකට. අපේ ගෙදර ඉන්න ලියෝ බබා මාව හැපුවා. ඉතින් මං එයා හපලා දැන් දවස් දෙක තුනක් වෙනවා. මං ඉතින් අද තමා හොස්පිටල් එකට යන්නේ. සහ මං බල්ලෙක් කාලා මෙහෙම බෙහෙත් දෙන්න යන ෆස්ට්. ඉතින් මට මාර බයක් තියෙන්නේ. අඬ අඬ තමයි ඉතින් මේ යන්නේ. බෙහෙත් විදගෙන එන ගමන් මට සේල් එකක් හම්බුණා. මේක තියෙන්නේ වත්තල පල්ලියේ ගාව. ඉතින් ඒ සේල් එකටත් මම ගියා. දැන් නම් මේ ගෙවල් ළඟ ඉන්නේ. මේ දවස්වල මගේ මූඩ් එක හොඳටම අවුල් නිසා මං හිතුවා චර්ච් එකට යන්න. මගේ ඔළුව චුට්ටක් රිලැක්ස් කරගන්න ඕනේ නිසා. මේ චර්ච් එකට යන ගමන් මං ඉන්නේ. මං මේ සැරින් සැරේ ඔළුව අල්ලන්නේ මට ඔළුව කැක්කුමක් ආව එකපාරටම ඒකයි. මං චර්ච් එක ඇතුලේ ලොකුවටම ඔයගොල්ලන්ට වීඩියෝ ගේන්නේ නැහැ. මොකද මං චර්ච් එකට යන්නේ මගේ ඔළුව රිලැක්ස් කරගන්න ඕනේ නිසා. මං ඉතින් එයා බඩ්ස් දෙකක් ගහගෙන ඉතින් දැන් ඉතින් චර්ච් එකට යනකම් මං බලන් ඉන්නවා. මේ දවස්වල ඉතින් මම ඇවිදිනවා කරනවා ඇත්තටම ගොඩක්ම අඩුයි. ඉතින් ඒක නිසා තමයි මට ඔයගොල්ලන්ට ව්ලොග් එකක් ගේන්න බැරි වුණේ. ඒ තමයි නෑ, ඔක්කොම වෙනස් කරලා වගේ. දැන් කොහෙද යන්නේ බං? මොකද්ද? මුකුත් නෑ. මුතු එක ඔතනින් යන්න බෑනේ. දැන් ඉතින් මං ගෙදර යන ගමන් මේ ඉන්නේ. ඉතින් මං තවත් ව්ලොග් එකකින් ඉක්මනින් ඔයාලව හම්බෙන්නම්. අදට ගිහිල්ලා එන්නම්. බයි.